උණුසුම් පුවත් ලද සැණින් ඔබ වෙත ගෙන එන අපගේ YouTube චැනලයට ඔබ සාදරයෙන් පිළිගන්නවා. මෙන්න දැන් ලැබුණු තවත් උණුසුම් පුවතක්. සෞඛ්‍ය අමාත්‍යාංශය සිසු හෙද පුහුණු පාඨමාලාවට 3000ක් බඳවා ගැනීම සඳහා අයදුම්පත් රැඳවා ඇති බව එම අමාත්‍යාංශය සඳහන් කරනවා. ඒ අනුව 2021, 22, 23 සහ 24 යන වර්ෂ වලින් එකකදී ජීව විද්‍යා විෂය ධාරාවෙන් හෝ භෞතික විද්‍යා විෂය ධාරාවෙන් අපොස උසස් පෙළ විභාගය සමත් සිසුන් මාර්ගගත ආකාරයෙන් අයදුම්පත් කැඳවන බවයි දැක්වෙන්නේ. 2026 මැයි 29 වනදා සිට 2026 ජූනි 30 වනදා දක්වා මේ සඳහා අයදුම්පත් කළ හැකි අතර වැඩිදුර තොරතුරු සඳහා 2026 මැයි මස 29 වන දින රජයේ ගැසට් පත්‍රය සහ සෞඛ්‍ය අමාත්‍යාංශයේ නිල වෙබ් අඩවිය වෙත පිවිසිය හැකිය. මෙවන් උණුසුම් පුවත් ලද සැණින් දැන ගැනීම සඳහා අපගේ YouTube චැනලය සබ්ස්ක්‍රයිබ් කර බෙල් අයිකනය ක්‍රියාත්මක කරන්න.